Hey guys, so අද ව්ලොග් එකෙන් මං ගෙනාවේ අපි ආතර් සීට් පාක් එකට ගිහිල්ලා ඒකේ ගියපු කේබල් කාස් රයිඩ් එක ගැන. ඒක මාරම ලස්සන ඉන්ට්‍රෙස්ටිං විව් එකක් තියෙන තැනක්. මේ ඉන්නේ චූටි කියුටි කෙනෙක් එක්ක තමයි අපි අද ගියේ. අපේ යාළුවෝ කට්ටියකුත් එක්ක අපි උදේම ආවා. අපි එදා ගියපු දවසේ නම් ටිකක් ක්‍රවුඩඩ්. ඉස්සෙල්ලම අපි මෙතනින් ටිකට්ස් අරගත්තා. එතකොට ඒගොල්ලෝ මැප් එකක් දුන්නා. අපි යන ඒ කියන්නේ රයිඩ් එක යන තැන් ටික. ඊට පස්සේ අපි එතන ඉස්සෙල්ලා කේබල් කාර් එකට ඇතුල් වෙන්න කලින් ග්‍රීන් ස්ක්‍රීන් එකක් එක්ක එතන අපි නිකන් පොඩි ෆොටෝ ෂූට් එකක් වගේ එකක් තියෙනවා. ඒක කරා. අපි කේබල් කාස් වල නැග්ගයින් පස්සේ ගයිස් මාරම ලස්සන වීව් එකක් තිබ්බේ. මට මේකේ ඔක්කොම වීඩියෝස් කැප්චර් කරගන්න බැරි වුණා. මං කැප්චර් කරගත්ත වීඩියෝස් තමයි මේකට ඇඩ් කරලා තියෙන්නේ. මාරම ලස්සන වීව් එකක් තමයි තිබ්බේ. ඒ කියන්නේ අර බීච් එකයි ඊට පස්සේ වටේ තියෙන ෆොරස්ට්ස් ඒ ඔක්කොම එක්ක මාරම ලස්සන වීව් එකක් තිබ්බා. ඒ කේබල් කාස් වල ඒ කියන්නේ පොඩි ෂටර්ස් දෙකක් තිබ්බා. ඒ දෙක ඕපන් කරලා තමයි අර ෆෝන් එක චුට්ටක් දාලා මේ ටික රෙකෝඩ් කරගත්තේ. නැත්තම් ඒක ඇතුළේ රෙකෝඩ් කරන්න බෑ. කොහොමත් රයිඩ් එක 8 minutes, 5 to 8 minutes වගේ තිබ්බා. ගොඩක් වෙලා තිබ්බේ නෑ. අපි රයිඩ් එක ඉවර වෙලා ඊට පස්සේ එතන පල්ලෙහා පාක් එකක් තිබ්බ ගයිස්. එතන මාර ලස්සනයි. එතන ඔක්කොම විව් එක පේනවා අර කේබල් කාස් යන ඒවා උඩ ඉඳන්. එතන මාරම මේ විව් එකක් තිබ්බේ. එතන අර විව් පොයින්ට් එකක් වගේ තැනක් එතන. අපි එතන ඩ්‍රෝන් එක පොඩ්ඩක් යවලා එතන නිකන් වටේ පොඩි පොඩි වීඩියෝස් ගත්තා. ඊට පස්සේ අපි ගියා අපි අර ග්‍රීන් ස්ක්‍රීන් එකෙන් ගත්ත ෆොටෝ එක ගන්න. Guys, please do not get photos from that place. මාරම කැතයි. ඊට පස්සේ අපි එතනින් පිටත් වෙලා ගෙදර ආවා. So guys, that's the end of my mini vlog today. See you for my next video. Bye.